මම තැපැල් කන්තෝරුවට යනවා. මේ යම් දෙයක් කුරියර් කරනකොට කොහොමද ප්‍රොසෙස් එක කියලා බලාගන්න. බලමු ඔයගොල්ලන්ටත් මොනවා හරි දැනගන්න හම්බුනොත් මං කියන්නම්. හරි ගයිස්, තැපැල් එකට ආවා. ඒගොල්ලෝ කිව්වා කුරියර් කරන විදිය ග්‍රෑම් 150ට අඩුයි නම් මේ රුපියල් 200 ලියන්න කුරියර් කරන්න. එහෙම කියලා විස්තරයක් කිව්වා. දැන් හරි යන් අපි අනිත් වැඩේට. ඔය දැනගන්නත් එපා. රැප් කරනකොට මේගොල්ලෝ ඉස්සරහම රැප් කරන්න ඕනෙලු. එහෙම නැත්තම් හරියන්නේ නැහැලු. ඒගොල්ලෝ බලන්න ඕන මොනවද තියෙන්නේ කියලා. ඇත්තටම ඉතින් වෙන මොනවා හරි ඇහුවොත් නේ. ගිහින් යමු එහෙනම්. අද අපේ අයියාගේ බර්ත්ඩේ එක. ඉතින් කේක් එකක් එහෙම කපලා මොනවා හරි කරන්න ඕනේ. අද මේ ඒගොල්ලෝ යන අය කිව්වා මේ අර අසරණ කට්ටියට මේ කෑම බීම අරවා ටිකක් අරන් දීලා එහෙම එන්න. දුප්පත් මකා මේවා දීලා එහෙම එන්න. ඒගොල්ලෝ යනකොට මට කතා කරා මං කිව්වා මට නම් එන්න වෙන්නේ නෑ කියලා. මං ගෙදර හිටලා එයාට කේක් එකක් හරි මොනවා හරි ගහලා කපලා මොකක් හරි එකක් ඕගනයිස් කරන්න. බලමු. හරි මල්ලිවත් අල්ලගත්තා නම් වැඩේට හරි. බලමු මොකක් හරි කරන්න. මොකෝ කරන්නේ? මං ගෙදර ඉන්නේ. මට එන්න පුළුවන්. කේක් එකක් හරි මොනවා හරි ගෙනල්ලා කපමු. ඈ? මොකක් වෙන ප්ලෑන් එකක් තියෙනවද? මං කියන්නේ වෙන එකක් අප්පා. මං එන දැන් මගේ බිම්මයි බල බල ඉන්නේ. ඒක මං හිතන්නේ එඩිබල් කන්න පුළුවන් හතු වර්ගයක් වෙන්න ඕන. ඒතර වලයයි වට රැල්ලයි කියලා දෙකක් තියෙනවනේ. වලය සහ වට රැල්ල තියෙන ඒවා විසෙලු. හරි. ඒක බඩු ටිකක් ගත්තා. මේ අපි ඇවිල්ලා බැලුවේ දැන් හවස පොඩි කේක් අර අපේ එක්කෙනෙක් ඇවිල්ලා එයා පොඩි කේක් එකක් ගත්තා කිව්වා අයිසිං කේක් එකක්. ඉතින් මදි පාඩුවට නෝමල් කේක් ටිකක් අරගෙන, ඒ කියන්නේ චොක්ලට් කේක් ටිකක් අරගෙන අපි බැලුවේ මේ රෑට රොටි පුච්චන කට්ටියටම තේ දෙන්න. ඉතින් පාන් පිටි ගත්තා. පාන් පිටි ගත්තා. මොනවාරි කමුද? වඩයක්. යන් වඩයක් හරි මොන හරි කන්න. නෑ නෑ දෙයක් නෑ. ඒක 140යි නේ. ඒකත් ආයෙ තව මොන හරි ගන්නද? අර වඩේ අර වඩේ කියන්නේ මේ වඩයක් 100. ඇත්තද? පාර බලලා වම් බලන්න දකුණ බලන්න. දැන් පයින්න එපා. බස් එකක් එනවා චොප්ප වෙයි. හරි හරි යාළුවනේ ඉතින් අපි යනවා මේ අර කැලෑ පාරක් මේකේ වාහන වැඩි නැති හින්දා අවුලක් නෑ. මේ වාහන තිබ්බොත් තමයි ගැටලුව තියෙන්නේ වැඩි නැති හින්දා අවුලක් නෑ. ඉතින් යන් අපි කේක් ගන්න වැඩේටත් යන්න ඕනේ. ඊට පස්සේ ඕක පුච්චලා හදන්නත් එපා. පොඩි ටික ඒකෙත් වීඩියෝ එකක් අරන් එන්න. එහෙනම් රෙඩි වෙලා ඉන්න අපිත් එක්ක නේ. මොන හරි කියන්. ඔළුව අල්ල හරියන්නේ නෑ. එහෙනම් අපි යන්. ගත්තු වඩෙයි අරවා මේ වඩේ කාලා බලමු කොහොමද රහ කියලා. මේ වගේ ඔය පෙට්ටි කඩ අර පොඩි පොඩි කඩ තියෙන්නේ. ඒව එකින් එකට එන්නේ වෙනම වෙනම රහනේ. ඒ අමුත්තක් තියෙන ඒවෙන්ම තමයි මං කන්න ආස. හැන්දෑවට සමෝසා. මේ සඳකඩ තරම් පොල් ගස් නෑ බං මේ කෙලින්ම පොල් වැව්ලි සංස්ථාව විසින් ඉන්න එකේ ඉන්නේ එහෙ. කියලා වැඩක් නෑ. ඒ වුණාට මං කිව්වනේ ගිහලා පොල් ගෙඩියක්. පහරින්. වැඩිම කතා කරගෙන ආවේ නෑ. ඔයගොල්ලෝ කිව්වේ නෑ නේ. අපි දන්නේ නෑනේ. Happy birthday to you. Happy birthday to you. ආ මේක මේක කපන්න. පලයන් චික් චික්. මං හදිස්සි නෑ කියලා. වැඩේ ඉවරයි. කට්ටියටම කන්න බොන්න දුන්නා. කේක් එකක් තියෙනවා. කොහමද සද්දේ? ඊළඟ ව්ලොග් එකෙන් හම්බෙමු.